හෙලෝ හෙලෝ ගයිස්, ඔයාලව සාදරයෙන් පිළිගන්නවා අදත් මගේ YouTube channel එකට. ඔන්න මචං ඉතින් අදත් සුපිරිම වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තින්නේ. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි මචං ඉතින් අප්ඩේට් එකෙන් පස්සේ අපිට Glue Wall unlimited ගන්න බැරි වෙලා තිනවා. ඉතින් ඔයාලා ලිමිටඩ් ඇමෝ නෝ දැම්මත් ඔයාලට ගන් වලට විතරයි ඒක වැඩ කරන්නේ. Glue Wall වලට ඔයාලට ලිමිටඩ් එකක් තමයි තියෙන්නේ. හරි මචං ඉතින් අද වීඩියෝ එක අපි කතා කරනවා කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් ඔයාලට පුංචි පුංචි දේවල් මතක් කරගන්න. ඔයාලට ලෝගෝ, තම්නේල්, බැනර් හදාගන්න පුළුවන්. මං මගේ නම්බරේ පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. එහෙනම් අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. මචං ඉතින් ඔයාලා මගේ වීඩියෝ බලන්න channel එක subscribe නොකරා නම් අනිවාර්යෙන් channel එක subscribe කරගන්න. හරි මචං ඔයාලා කස්ටම් වලට ගියාට පස්සේ ඔයාලා මෙන්න මෙතන තියෙන ක්‍රියේට් කියන එක දෙන්න. ඉතින් මෙන්න මේ විදිහට ක්‍රියේට් කියන එක දුන්නට පස්සේ ඔයාලගේ ගේම් එකේ නෙමෙයි කස්ටම් එකේ සෙටින්ග්ස් හදාගන්න. ඉතින් මං නිකන් ඔන්න ඔය පාස්වර්ඩ් එකකුත් දෙනවා. හරි මචං ඊට පස්සේ ඔයාලා මෙන්න මේ පැත්තට තියෙනවා මචං ගේම් කියලා එකක්. අන්න ඒකට ගියාට පස්සේ ඔයාලට කැමති සෙටින්ග්ස් ටික හදලා ඔයාලගේ රවුන්ඩ් ගාන, ඩිෆෝල්ට් කොයින් ගාන හදාගත්තට පස්සේ ඔයාලා මෙන්න මේ තියෙනවා මචං ඇමෝ ලිමිට් කියලා එකක්. අන්න ඒක නෝ දාගන්න. හරි ඉතින් මේකත් අනිවාර්යෙන් නෝ දාගන්න. වගේම ඔයාලට පේනවා ඉතින් මචං throwable limit කියලා එකක් තියෙනවා. අන්න ඒකත් ඔයාලා අනිවාර්යෙන් නෝ දාගන්න. එතකොට තමයි මචං ඔයාලට පුළුවන් ග්ලූ වෝල් වගේ දේවල් අන්ලිමිටඩ් ගන්න. හරි මචං ඉතින් මං හිතනවා ඔයාලට ගොඩක් වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. අනිවාර්යෙන් channel එක subscribe කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම නොටිෆිකේෂන් උත් ඔන් කරගන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. අදට ගිහින් එන්නම් සෙට් එකට බයි.